මොකද අපේ බිස්නස් වතු පිට ඔක්කොම තියෙන්නේ ඇමරිකා, කැනඩා, ජර්මන්. ජපාන්, වවුනියා, කිලිනොච්චි, වඩමරච්චි යන තැන්වල. අපේ නංගි ලංකාවට ආවම වේට් කරන්න හවුස් එකක් හොයනවා. නංගි හරි කැමති හයි ෆයි හෝටලෙට, අපි කැමති නෑ ඒක නේද? ෆයිව් ස්ටාර්ස් වලට කැමති නෑ. ඔව් එහෙම තමයි. මොකද තරු පේන හින්දා. ඔව් නංගිට ඉඳලා හිටලා තරු පේනවා. ඇයි? Oh, I'm very very sorry my dear. මේ ගේ නම් විකුණන්නේ නෑ. No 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 no. මේ ගේ අපට එපා. මේ ගේ අපි ගන්න නෙමෙයි. මේකේ වටිනාකමටම අපි නංගිට අපි හෙට ගෙයක් හදලා දෙනවා. හෙට හැන්ද වෙන්න ඉස්සෙල්ලා අපි හදනවා. මේ අපිට කියන්න පුළුවන් ද කරුණාකරලා මේ ගේ වටිනාකම කීයද කියලා? මිස්ටර් ඩැනියල්, දැන් මේ ගේ වටිනාකම 1 බිලියන් වෙනවා. 1 බිලියන්. Simple simple. අපිට ඇමරිකන් බිලියන් ඩොලර්ස් වලින් දෙන්න පුළුවන්. මේ දැන් දෙන්න පුළුවන්. දැන් එපා. Sure. අපිට ඩොලර් සිම්පල්. රුපියල් තමයි කැපිටල්. ආ එහෙනම් මිස්ටර් ඩැනියල්, මිස්ටර් මිගෙල්, මං හොඳ යෝජනාවක් ගේන්නම්. ඕගොල්ලන්ගේ නංගිට මේ අපේ පුතා මේ මං කියනවට පිටින් එහෙම යන්නේ නැහැ. එයාට කසාද බන්දලා දෙමු. එතකොට මේ දේපළ පිට යන්නෙත් නෑ, අපි දෙගොල්ල නෑදෑයෝ වෙනවා. Very good. Very nice, very nice. But small problem. මොකද්ද? අපේ නංගි කැමති වෙයිද දන්නේ නෑ. Of course. නංගිගෙන් අහලා බලන්නකෝ.